කමක් නෑ නේද බං. එනවසේ ලස්සනයි. කණ්ඩායම් නවයක් තරඟ වෙදුණු කාන්තා කෝකෝ ශූරතාවය රත්නපුර දිස්ත්‍රික්කය 2025 2025 Girls Champions Ratnapura District. දැන් මේක අල්ලන් ඉන්න ඕනේ මම ඔක්කොම යනවා. රත්නපුර දිස්ත්‍රික්කය පුරා දින දෙකක් පැවති කාන්තා කෝකෝ ශූරතාවය හිමි කරගන්නේ රත්නපුර දිස්ත්‍රික් කණ්ඩායම තමන්ගේ සත්කාරකත්වයෙන් තමන්ගේ ක්‍රීඩා පිටියේ ඉතාම ලස්සනට ක්‍රීඩා කරමින් කැපවීම තුළින් ශූරතාවය කරා ලං වුණු රත්නපුර දිස්ත්‍රික් කණ්ඩායම මෙවර 2025 කෝකෝ ශූරයන් බවට පත් වෙනවා. කණ්ඩායමේ පුහුණුකරු ඒ වගේම මේ තරගාවලිය සාර්ථක කරගන්නට බර කඩටගත් පුද්ගලයා ශ්‍රීධරන් ප්‍රමුඛ රත්නපුර කාන්තා කණ්ඩායම මෙවර ශ්‍රී ලංකා සූරයන් බවට පත් වෙනවා. දැන් සූරතා කුසලානය. නෑ බං. 2025 ලෝක කුසලාන කෝකෝ තරගාවලියේ ශ්‍රී ලංකා නියෝජනය කරමින් රත්නපුරේ නියෝජනය කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ නිරෝෂා තමයි රත්නපුර කණ්ඩායමේ නායකත්වය දැරුවේ. එයත් රත්නපුරට ආඩම්බරයක්. 2025 කෝකෝ සූර්යන් රත්නපුර.